ආයිබෝන ඔබ සැමෝටම අපි ඇඩ්වර්ටයිස්මන්ට් ඇවිල්ලා බලන අය ගත්තනම් 95% විතර ඉන්නේ මොබයිල් ෆෝන්ස් වලින් ඇවිල්ලා ඇඩ්වර්ටයිස්මන්ට්ස් බලන අය. මොබයිල් ෆෝන් එකට හරියන ඇඩ්වර්ටයිස්මන්ට් ක්‍රමයක් තමයි අපි දැන් කතා කරන්න යන්නේ ඉන්ස්ටන්ට් එක්ස්පීරියන්ස් විදියට ඇඩ්වර්ටයිස්මන්ට් එකක් දාන එක ගැන. ඉන්ස්ටන්ට් එක්ස්පීරියන්ස් ඇඩ්වර්ටයිස්මන්ට් එක මේ විදිහට තමයි පළ වෙන්නේ. සාමාන්‍යයෙන් අපි ක්ලික් කරාම ඒක ඇවිල්ලා එතනම ඕපන් වෙලා එක දිගටම යනවා ලස්සනට. more informations කියලා අහන කස්ටමර්ස්ලට ගොඩාක් හොඳම සුදුසුම informations ටික ඔයාලා ඇවිල්ලා දාලා ස්ටෝරි ලයින් එකක් වගේ ලස්සනට ඇඩ්වර්ටයිස්මන්ට් එක පළ කරගන්න පුළුවන් මෙම instant experience ඇඩ්වර්ටයිස්මන්ට් එක හරහා. එහෙමනම් ඔයාලා ක්‍රියේටිව් නම් එන්ගේජ් කරවන්න ඕන නම් වැඩිපුර instant experience ඇඩ්වර්ටයිස්මන්ට් එක ඇවිල්ලා චෙක් කරන්න. තව දෙයක් තියෙනවා. ඔයාලා instant experience ඇඩ්වර්ටයිස්මන්ට් එක ඇවිල්ලා කරලා ඒ ලින්ක් එක ඇවිල්ලා මෙතන පල්ලෙහාන් කමෙන්ට් එකට දාන්න. එතකොට මෙතන ඉන්න ප්‍රේක්ෂකයෝත් ඇවිල්ලා ඔයාලගේ ඇඩ්වර්ටයිස්මන්ට් එක ක්ලික් කරලා බලයි කොහොමද වැඩ කරන්නේ කියලා. අමතක කරන්න එපා. එහෙමනම් බලමු කොහොමද ඉන්ස්ටන්ට් එක්ස්පීරියන්ස් ඇඩ්වර්ටයිස්මන්ට් එකක් කරන්නේ කියලා. එහෙමනම් අපි ඉන්ස්ටන්ට් එක්ස්පීරියන්ස් ඇඩ් එකක් දාන්න කලින් ඒක දාන්න මොන වගේ ඇඩ්වර්ටයිස්මන්ට් ඔබ්ජෙක්ටිව්ස් ද හරියන්නේ කියලා බලමු. බ්‍රෑන්ඩ් අවේර්නස්, රීච්, ට්‍රැෆික් එකක් නැත්නම් එන්ගේජ්මන්ට් එකක්. එවැනි ඇඩ්වර්ටයිස්මන්ට් දැන් කන්වර්ෂන් ඇඩ්වර්ටයිස්මන්ට් උනත් ඇවිල්ලා දාන්න පුළුවන් අපි ඉන්ස්ටන්ට් එක්ස්පීරියන්ස් හරහා. දැන් අපි ට්‍රැෆික් කියන ඇඩ්වර්ටයිස්මන්ට් එක නැත්නම් එන්ගේජ්මන්ට් එක අපි තෝරගමු. එන්ගේජ්මන්ට් ඇඩ්වර්ටයිස්මන්ට් එක තෝරගෙන මෙතන කන්ටිනියු කියලා ක්ලික් කරනකොට බලන්න ඔයාලගේ අර very famous 3 stages එනවා. මෙතන ඇවිල්ලා මම නිකන් ටයිප් කරන්නම් instant experience advertisement එක අපි කරන්න යන්නේ new කියලා. එතකොට අපි මෙතන මුකුත්ම කරන්නේ නැතුව හරිද? දැන් ඔයාලා දෙවෙනි ස්ටේජ් එකට ගිහිල්ලා ඔයාලා දන්නවා කලිනුත් ඇවිල්ලා අපි ගොඩක් වීඩියෝස් බලලා තිනවා කොහොමද ඔයාලගේ ඔඩියන්ස් හදාගන්නේ කොහොමද ඇවිල්ලා බජට් එක ෂෙඩියුල් කරගන්නේ එවැනි දේවල් ඔක්කොම කරගත්තෙන් පස්සේ even ඔප්ටිමයිසේෂන් උත් හරියට තෝරගත්තෙන් පස්සේ ඇවිල්ලා තුන්වෙනි ස්ටේජ් එකට ඔයාලා ගිහිල්ලා තමයි ඉන්ස්ටන්ට් එක්ස්පීරියන්ස් එක කරන්න යන්නේ. දැන් ඉන්ස්ටන්ට් එක්ස්පීරියන්ස් එක කරන්න කලින් ඔයාලගේ Facebook page එක ඔයාලා තෝරගන්න ඕන මොන page එකකින්ද ඔයාලා දැන් instant experience එක කරන්න යන්නේ කියලා. මෙන්න මම මගේ page එක තෝරගත්තා. මම ළඟ මේ page එකට ඇවිල්ලා Instagram එකක් නැති නිසා මෙතන මම Instagram page එක තෝරන්නේ. ඔයාලා Instagram page එකක් තියෙනවා නම් තෝරගන්න පුළුවන්. මෙතන බලන use existing post කියන එකට ඇවිල්ලා create ad එකට යන්න. create ad කියන option එක තෝරගත්තෙන් පස්සේ ඇවිල්ලා add an instant experience කියලා button එකක් එනවා නේද? එම button එකෙන් තමයි ඔයාලා instant experience advertisement එක ඇවිල්ලා දැන් පටන් ගන්න යන්නේ. මෙතන templates හතරක් යාලා දෙනවා custom acquisition, storytelling, sell products without catalog. catalog එකක් නැතු උනත් ඇවිල්ලා ඔයාලගේ product sale කරන්න පුළුවන්. එහෙම ad එකක් උනත් ඇවිල්ලා හදන්න පුළුවන්. එහෙමනම් custom instant experience උත් මෙතන දාන්න පුළුවන්. මම මෙතන custom instant experience එකට ඇවිල්ලා කලින් පළවෙනි option එකට මම කරලා පෙන්නනම් ඊට පස්සේ අපි ඇවිල්ලා sell products වලට දාලා බලමු. custom instant experience එක දානකොට අපිට මේ වෙන්නේ switch board එකක් හම්බ වෙනවා අපි වැඩ කරන තැන. මෙතන ඇවිල්ලා ඔයාලගේ දකුණු පැත්තේ තියෙනවා මේ area එක. මෙතන තමයි අර mobile එකේ පේන විදියට ඔයාලා බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතන add component එකට ගිහිල්ලා පළවෙනි දේ ඇවිල්ලා header එකක් දාගන්න. මෙන්න okay කරා. දැන් header එක දාගන්න ඔයාලගේ මෙතන logo එකක් දාන්න පුළුවන් නැත්නම් text එකක් දාන්න පුළුවන්. හරි. එතකොට logo නම් ඔයාලගේ logo එක දැම්ම නම් ගොඩක් හොඳයිනේ. හරි. එහෙමනම් මම logo එකක් upload කරගන්නම් මෙතන අලුතින්. හරි. දැන් අපි logo එක දාමු. මම මෙහෙම logo file එක මම upload කරා. මගේ box shape logo එක මම continue කරෙන් පස්සේ බලන්න එතන logo එක ඇවිල්ලා දැන් මෙතන පොඩි logo එක එනවා. ඒක හොඳයි නේද? so background color එකක් අවශ්‍ය නම් මෙහෙම background color එකක් තැලා ඔයාලා ඇවිල්ලා මාරු කරගන්න පුළුවන්. මෙහෙමයි අර editor එකකින් ඇවිල්ලා ඔයාලට ඕන කරන විදිහට ad එක ඇවිල්ලා prepare කරන්නේ. ඊළඟට component එකක් අපි දාමු photo එකක්. එතකොට හොඳයි නේද ෆොටෝ එකක් දානවා නම්. හරි දැන් බලන්න ෆොටෝ එක දානකොට මෙතන අප්ලෝඩ් ඉමේජ් කියලා එනවා. වීඩියෝ එකක් වුණත් ඇවිල්ලා දාන්න පුළුවන්. හරි. ඔයාලගේ වීඩියෝ එකක් වුණත් ඇවිල්ලා දාන්න පුළුවන්. වීඩියෝ එකක් ඇවිල්ලා මේකට හරියන වීඩියෝ එකක් නම් ගොඩක් හොඳයි. මෙතන මම page එකේ මොනවද ඉමේජ් එක තියෙන්නේ කියලා බලලා මම
ඉක්මනින් එක ඉමේජ් එකක් දාන්නම්. එතකොට බලන්න ඉමේජ් එකක් එනවා අතන්ට. දැන් මෙහිමයි ඔයාලගේ ඇඩ් එක ඇවිල්ලා පේන්නේ යන්නේ. We deliver your personality with bags කියලා එකක් එනවානේ. හරි. දැන් මෙතන ඔයාලට අවශ්‍ය නම් ඔයාලගේ instant experience එකට කට්ටියව අරන් යන්න පුළුවන් නැත්නම් ඔයාගේ වෙබ්සයිට් එකට අරන් යන්න පුළුවන්. හරි. මම මගේ වෙබ්සයිට් එක දාන්නම්. Pearstec website. දැන් මෙතන swipe කරා නම් වෙබ්සයිට් එක load වෙයි. නමුත් අපි තව components දාන්න යනවා මෙතන carousel වගේක්. හරි දැන් carousel වගේක් අපි දාමු. carousel කියලා කියන්නේ ඇතුලෙන් මේ ඇතුළට ආවෙන් පස්සේ product set එකක් දාන එක. වෙන මයි ළඟ තියෙනවා මේ වගේ bag pictures. එතකොට මම ඒකම දාලා ඔයාලට example එකක් විදියට මම කරලා පෙන්නන්නම්. ඔන්න එක bag එකක් මම insert කරා. right click කරලා මම insert කරගත්තා. තව bag එකක් දාමු නේද? එතකොට තව item එකක් එනවනේ. So I'm going to do that one. ඔන්න තව item එකක් මම දානවා. ඔන්න මම දැම්මා ඒකත්. right or the second item එකත් ඇවිල්ලා දැන් ඔතන upload වෙනවා. බලන්න පළවෙනි එක දෙවෙනි එක. මෙහෙම scroll කරලා යාලා බලන්න පුළුවන් ඔයාලගේ item එක. තුන්වෙනි bag එකත් මම දැම්මා. මෙන්න මෙතන එකක් තියෙනවා. continue. එතකොට එහෙම ඔයාලා images දාගෙන යන්න පුළුවන්. මෙහෙම දාන images වලට දැන් කොතනද ඔය item එක තියෙන්නේ? ඔයාලගේ shop එකේ තියෙන මේ ඒකේ URL එක product එකේ URL එක නැත්නම් ඔයාලගේ website එකේ මේ page bag එක තියෙන URL එක ඔයාලා ඇවිල්ලා මෙතන දාගෙන මිනිසුන්ව එතනට අරන් යන්න පුළුවන්. ඒකට උඩ ක්ලික් කරාම මෙන්න බලන්න මෙතන ඇවිල්ලා තව images දාන්න පුළුවන්. මම මෙහෙම bags 5-6ක් විතර දාගත්තා ඔයාලට පෙන්වන විදිහට. දැන් තව components add කරන්න පුළුවන්. button එකක් ඔයාලා දාන්න පුළුවන්. නැත්නම් text එකේ block එකක් දාන්න පුළුවන්. text block එකේ මොන වගේ දේවල්ද අපි add කරන්නේ මේ බලන්න මෙතන අපිට ඕන කරන text එක ඇවිල්ලා ලස්සනට type කරගන්න පුළුවන්. type කරනකොට මෙතන ඇවිල්ලා එයි එක බලා ගන්න. හරිද? so sale price එක 50% කියලා අපි දානවා. දැන් මේක ඇවිල්ලා ඔයාලට අවශ්‍ය නම් මේක ලොකු size කරගන්නත් පුළුවන්. මෙන්න බලන්න. මෙහෙම ලොකු size එකකට දාගන්න පුළුවන්. item එකේ detail එක සිංහලෙන් type කරන්න පුළුවන්. නැත්නම් ඔයාලා tamil එකෙන් type කරන මෙතන ඇවිල්ලා background එකට color එක මාරු කරගන්නත් පුළුවන්. මේ බලන්න. so ඔයාගේ font එකේ color එක ඇවිල්ලා ඒ විදිහට මාරු කරගත්තා නම් මෙන්න sale price 50 කියලා එනවා. මේක ලස්සනයිනේ. මෙහෙම ඔයාලා ඇවිල්ලා වෙබ්සයිට් එකක් හදනවා වගේ කරගන්න පුළුවන්. එතකොට අන්තිමට බටන් එකක් දානවා නම් මෙන්න බටන් එකක් දාන්න පුළුවන්. මේ බටන් එක ඇවිල්ලා මොකක්ද කරන්න යන්නේ? යාළුව කොහේ හරි අරන් යයිනේ. right purchase visit our store ඔන්න මම දැම්මා. එතන මෙතන visit our store කියලා දානකොට ඒ හරිය අපි ඇවිල්ලා දාන්න වෙනවා URL link එකක් නේ. www ඔයාලගේ Facebook shop එකේ store location store URL එක උනත් ඇවිල්ලා දාන්න පුළුවන්. දානවා නම් outline the fill ද කියලා අහනවා. fill නම් button color එක ඇවිල්ලා ඔයාලා මාරු කරලා දාන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය වෙන පරිදි මෙන්න black and white ටික දාමු අපි. හරි මෙන්න මේ background එකේ color උනත් ඇවිල්ලා මාරු කරන්න පුළුවන්. fixed button මෙන්න bottom එකට fix කරනවාද නැත්නම් මෙහෙමද බලන්න. මෙහෙම totally යාලව අරන් යන පුළුවන් විදිහට ඔයාලට මෙහෙම දෙයක් කරගෙන මිනිසුන්ට advertisement එක දාන්න පුළුවන්. ඕන තරම් informations type කරන්න පුළුවන්. components add කරගෙනම යන්න පුළුවන්. okay මේ instant experience එකට නමක් දාගන්න පුළුවන්. වාට මම IE1 කියලා දාන්න. මේ බලන්න ආය කවදා හරි වෙලාවකට ඔයාලට ඇවිල්ලා මේකම තෝරගන්න ඕන නම් මේ නමෙන් තෝරගන්න පුළුවන්. අන්තිමට save කරන එක විතරයි තියෙන්නේ. save වෙනවා. අතන බලන්න මේ හරියේ. මම ඔයාලට කලින් අර ඇඩ්වර්ටයිස් දැන් මගේ ඉන්ට්‍රොඩක්ෂන් එකෙන් පෙන්නපු වීඩියෝ එක තමයි මේක. දැන් සාමාන්‍යයෙන් අපි හදපු ඉන්ස්ටන්ට් එක්ස්පීරියන්ස් එක මෙතන වීඩියෝ එකක් දාලා මෙතන සිංහලෙන් ටයිප් කරලා මෙතන බලන්න ඒක ස්ක්‍රෝල් කරන්න මේ විදිහට ඇවිල්ලා දාලා අපි ඊට පස්සේ ইনফরমේෂන්ස් ටිකක් දාලා මෙතන booking now button එක දාලා ආයමත් ইনফরমේෂන්ස් දීලා අපගේ සෙසිය ගැන අන් අය පවසනදී එවැනි දේවල් හැමදේම දාලා තමයි මේක හැදුවේ. මෙහෙම හදලා තියෙනෙත් අපි ඇවිල්ලා දැන් ඔයාලට පෙන්නපු විදිහමයි.
කලින් ඔයාලා මොනවා හරි ඉන්ස්ටන්ට් එක්ස්පීරියන්ස් එකක් හදලා තියෙනවා නම් මෙතන ඇවිල්ලා ඔක්කොම සේව් වෙලා තියෙන ඉන්ස්ටන්ට් එක්ස්පීරියන්ස් එක ඇවිල්ලා එකින් එකට ඇවිල්ලා ඔයාලා බලන්න පුළුවන් මෙහෙම ඇවිල්ලා දාලා ඒක එඩිට් කරන්නත් පුළුවන් මේ බලන්න මේකෙන් රිප්ලේස් කරන්න පුළුවන් ඉමේජ් එක මේ වෙන පහත දක්වන ආකාර වලින් අපිට ඔබට උදව් කළ හැකි මෙන්න බුකින් එක මෙතන සෙෂන් කන්ටෙන්ට් මෙහෙම ඔයාලා ඇවිල්ලා ඒක හදාගන්න පුළුවන් ඩිස්ප්ලේ වෙන්නේ මෙතන ඇවිල්ලා බලන්න ඔයාලා කලින් ෆස්ට් දාන වීඩියෝ එක නැත්නම් ඔයාලගේ ෆස්ට් ඉමේජ් එක ඒ නිසා මෙතන ඇවිල්ලා එඩිට් කරලා දාන මේ ඉමේජ් එක ක්ලික් ඇට්‍රැක්ටිව් වෙන්න ඕන මෙතන දාන ඉමේජ් එක ඇවිල්ලා ඇට්‍රැක්ටිව් වෙන්නත් ඕන ඒක ඇවිල්ලා මිනිස්සුන්ට ක්ලික් කරලා බලන්න හැඟීමක් දෙන්න ඕන එතකොට තමයි එයාලා ඇවිල්ලා මෙතන මේක ක්ලික් කරලා බලන්නේ හරිද සෝ ඒක මතක තියාගන්න නම් බලන්න මෙතන අපි ඇවිල්ලා simple and short 3 mistakes කියලා දාලා මෙතන ක්ලික් කරලා බලන්න කියලා ක්ලික් කරන ප්‍රමාණයට ඇවිල්ලා අපි දාලා තින එතකොට මෙතනින් ඇවිල්ලා පල්ලයට ගිහිල්ලා එයාලා ඇවිල්ලා වීඩියෝ එකකුත් බලන්න පුළුවන් මේ වෙනි දේවල් ඇවිල්ලා ඔයාලගේ බිස්නස් එකට හරියන විදිහට හදාගන්න Instant experience වල ඇවිල්ලා මෙතන බලන sell products with catalog කියලා එකක් තියෙනවා නේද මෙතන sell products with catalog කියලා එනකොට මෙතන ඔයාලා ඇවිල්ලා මෙහෙම product එක දාලා බලන්න ඔයාලා තමන්ගේ product එක දාන ගමන් මෙතන ඇවිල්ලා give people reason to buy මෙතන හොඳ attractive picture එකක් දැම්මෙන් පස්සේ මෙතන ඇතුලේ බලන්න black bikini top $34 එහෙම දාලා තිනවා නේද මේක එකින් එකට ඇවිල්ලා item එක දාගෙන prices දාලා එතකොට Facebook page එකේ ඇවිල්ලා තියෙන link එක හරහා වුණත් ඇවිල්ලා business කරන්න පුළුවන් දැක්කද කොහොමද ලස්සනට ඒක කරලා තියෙන්නේ කියලා එතකොට එකින් එකට යාලා ඇවිල්ලා බලාගෙන යන්න පුළුවන් විදිහට ඔයාලගේ product එක ඇවිල්ලා තමන්ගේ shop එකක් නැතු වුණත් ඇවිල්ලා කරන්න පුළුවන් Facebook එකේ මේ product එක තියෙන තැනට ඇවිල්ලා ඔයාලා එයාලගේ link එක දාන්න මෙතන URL link එක එච්චරයි කරන්න තියෙන්නේ නේ. එතකොට මෙහෙම ඔයාලගේ catalog එකක් වුණත් ඇවිල්ලා කරන්න පුළුවන්. Instagram එක ඇවිල්ලා මෙහෙමයි පේන්නේ. Facebook එක වල මෙහෙමයි පේන්නේ කියලා මෙතන ලස්සනට ඇවිල්ලා එයාලා කියනවා. තව දෙයක් මතක තියාගන්න මෙතන බලන්න මම conversion option එකට මේ instant experience එක දානකොට අලුත් option එකක් තියෙනවා මෙතන third stage එකට ගිහිල්ලා conversion එක තෝරගත්තන් පස්සේ බලන්න මම මොන හරි page එකක් තෝරගන්නකොට collection කියලා එකක් තියෙනවා මේ බලන්න instant experience නෙමෙයි මෙතන collection කියලා එකක් තියෙනවා collection එක තෝරගෙන මෙතන අපි ඇවිල්ලා මේ store front කියන option එක තෝරගන්නකොට instant experience එක ඇතුලේ මේ බලන්න මෙතන අපි දැන් shop එකක් තියෙනවා නම් Facebook එකේ මෙතන අපේ තියෙන shop එකේ තියෙන products ටික ඔක්කොම මෙතන ඇවිල්ලා automatically අපි load කරගන්න පුළුවන් අපිට ලස්සනට අපිට අවශ්‍ය කරන විදියට මෙතන බලන්න මම ඇවිල්ලා එක store එකක් load කරලා පින්නවා. එතකොට මෙතන ඇවිල්ලා definitely අපි අර store එකේ දාලා තියෙන prices එකත් එක්ක තමයි එන්නේ. අනේ කවුරු හරි mobile phone එකෙන් මේම click කරලා බලනකොට අලුත් experience එකක් යාලට ගන්න පුළුවන්. අලුත් experience කියලා කියන්නේ mobile phone එකෙන් ඇවිල්ලා click කරලා අලුත් app එකක් බලනවා වගේ මිනිස්සු බලයි. එතකොට මේක specific order එකේ දාන්න පුළුවන්. මේ බලන්න මෙතනින් ඔයාලා තියෙන catalog එක ඇවිල්ලා ඔයාලගේ account එකේ තියෙන හැම catalog එකම ඇවිල්ලා මෙහෙම load වෙනවා මේ අපි එච්චර නෑ අපි නිකන් examples විතරයි මෙතන කරලා තියෙන්නේ මේක ඇවිල්ලා ඒ නිසා අපිට මෙහෙම මේ label එකක් දාන්න පුළුවන් මෙතන write something කියලා තියෙන එකට ඇවිල්ලා buy කියලා දාලා මෙතනින් ඇවිල්ලා අපිට shop එකේ link එක විතරයි දාලා තියෙන්නේ so people will go there and purchase the items මෙතන click කරලා උනත් ඇවිල්ලා බලලා මිනිස්සු යන විදියට අපි කරගන්න පුළුවන් නේ එහෙනම් definitely instant experience කියන එක ඇවිල්ලා හොඳ option එකක් ඔයාලගේ advertisement එක run කරන්න මෙන්න බලන්න යාලගේ හොඳ උදාහරණයක් තියෙන instant experience එකක් හදලා මෙතන වීඩියෝ එකක් දාලා තියෙනවා මේ වීඩියෝ එක ඇවිල්ලා දාගෙන ඊට පස්සේ introducing your brand ඔයාගේ product එක brand එක ඇවිල්ලා introduce කරගන්න පුළුවන් මෙහෙම ඇවිල්ලා scrolling එකක් දාලා තිනවා ඊට පස්සේ ඇවිල්ලා තව එකක් මෙහෙම ඔයාලා ඇවිල්ලා තමන්ගේ instant experience එක තමන්ට ඕන විදියට හදාගෙන ලස්සනට ad එකක් දාන්න පුළුවන් wow එකනම් හොඳ ලස්සන ඇඩ්වර්ටයිස්මන්ට් ක්‍රමයක් කියලා ඔයාලා දැනගත්තා දැන් instant experience ඇඩ්වර්ටයිස්මන්ට් එක කොහොමද ඇවිල්ලා ඇඩ්වාන්ස් විදිහට කරන්න පුළුවන් ඇඩ්වර්ටයිස්මන්ට් එකක් නිසා අමතක කරන්න එපා instant experience ඇඩ්වර්ටයිස්මන්ට් එක ඔයාලා කරෙන් පස්සේ මෙතන පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න lovely එහෙමනම් ඔබ සමෝටම ජය වේවා කියලා ජයෙන් ජය කියලා ප්‍රාර්ථනා කරනවත් එක්කම take care of yourself good luck to you all